දන්කොටුවෙන් පටන් ගත්තාම දන්කොටුව, වෙන්නප්පුව, මාරවිල හැම තැනටම එන්න කියන්නේ ඉතාලියේ ඉන්න අයියලා අක්කලා. ඉතින් අදත් ඇවිල්ලා ඉන්නේ ඉතාලියේ ඉන්න අයිතිකරුවෙක්ගේ පණිවිඩයක් කියන්න. අක්කර 3.5ක් තියෙනවා දන්කොටුවේ තියෙන්නේ. දන්කොටුවට මේ අක්කර 3.5 ඉඳන් විනාඩි 15ක දුරක් ඇති. ඉතින් අවට පරිසරය ඔයගොල්ලන්ට පේනවා. ඉතින් ලස්සන ලොකු කොහුබත් මෝලක් තියෙනවා. මේ ඉඩමට යනකොටම පේනවා. ඉතින් ඒකෙන්ම තේරුම් ගන්න පුළුවන් මේ අක්කර 3.5 ගන්න කෙනෙක්ට වගාවකට යම් නිදහසේ ඕන කටයුත්තකට. එතකොට අපි කියමුකෝ භාවනා අසපුවක් වෙන්න පුළුවන්, වෙන යම් මොකක් හරි අර සද්ද බද්ද ඇහෙන්නේ නැතුව නිදහසේ ප්‍රොජෙක්ට් එකක් කරන්න ඕන කෙනෙක්ට නියම කියාපු තැන, සද්දයක් බද්දයක් නෑ, අහල පහල ගෙවල් අඩුයි, පාඩුවේ තමන්ගේ ලස්සන ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න පුළුවන්. මේ දන්කොටුව නගරය ඔයගොල්ලෝ මේ දකින්නේ. ඉතින් බලන් ඉන්න සියලු දෙනාම ආයුබෝවන් කියලා අපේ සුදුමල් YouTube නාලිකාවට පිළිගන්නවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නත් කියලා හැමෝටම ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් ඒ හයියෙන් තමයි ඔයගොල්ලෝ වෙනුවෙන් මේ ලංකාව හැම තැනම ඇවිදලා ඔයගොල්ලන්ට ලස්සන වටින දේවල් ඔයගොල්ලන්ට පෙන්වන්නේ. සමහර ගමන් වලට බයික් එකක්, සමහර ගමන් වලට කාර් එකක් පවා රෙන්ට් එකට අරන් ඔයගොල්ලෝ වෙනුවෙන් මේ මහන්සි වෙන්නේ, ඇවිදින්නේ. ඉතින් සුපිරි හිස් ඉඩම, තැනිතලා ඉඩම, පොල් ගස් කිහිපයක් තියෙනවා, තේක ගස් 10ක් 15ක් තියෙනවා, කොස් ගස් 4ක් විතර තියෙනවා, අඹ පැළ, ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් කෙනෙක්ට පුළුවන් මේ අක්කර 3.5 අරගෙන බහුභෝග වගාවක් කරලා ලස්සනට දියුණු කරගන්න පුළුවන්. මොකද අක්කර 3.5ක් නේ. ඉතින් අයිතිකරු ඉතාලියේ ඉන්නේ. ඉතින් අයිතිකරුගේ සහෝදරයෝ දෙන්නෙක් තමයි මේක බලාගෙන ඉඳලා තියෙන්නේ. නමුත් ඉතින් ඒගොල්ලොත් ඉතාලිය ගිහිල්ලා. ඉතින් ඒ හින්දා අයිතිකරු තීරණය කරලා තියෙන්නේ දැන් බලා ගන්න කවුරුත් නෑ. ඒ හින්දා තමයි ඔයගොල්ලන්ට ඔය පොඩ්ඩක් ඔය වැස්සහම වැවිලා තියෙන තනකොළ එහෙම පේන්නේ. අයිතිකරු කියන්නේ සාධාරණ ගාණක්, කෝටි ගණන් කියන්නේ නෑ. ලක්ෂ 115ක් කියන්නේ මේ අක්කර 3.5ටම. ඉතින් කෙනෙක්ට පුළුවන් මේ අක්කර 3.5 අරගෙන ලස්සන නිර්මාණයක් කරලා මේක කෝටි ගාණක් වටින තැනක් බවට පත් කරගන්න. බිංදු දෙකයි තිස් නමයයි තුන්සිය අසූ අටයි හාරසිය හතලිස් දෙකයි අසූ නමයයි බිංදුවයි අට අයිතිකරුගේ ඉතාලි WhatsApp නම්බරේ තියෙනවා. දැන්මම අයිතිකරුට කතා කරලා මිල ගණන් සාකච්ඡා කරගන්න. ඒ වගේම ගෙවල් ඉඩම් වාහන ඉක්මනින් විකුණ ගන්න ඕන අය මේ දැන්මම මට කතා කරන්න. ලෝකෙ කොයි රටේ හිටියත් බිංදුවයි හැත්තෑහයයි පනස් හතයි විසිහයයි පන්සිය තිස්පහ තමයි මගේ WhatsApp දුරකථන අංකය. දැන්මම මට කතා කරන්න. ඔයාගේ ගේත් ඉඩමත් වාහනේත් මල් ලවාම විකුණ ගන්න. ඉතින් අක්කර 3.5 ලක්ෂ 115කට ගන්න පුළුවන්. තව ඉතාලිෙම ඉන්න අයියා කෙනෙක්ගේ ලස්සන පණිවිඩයක් තියෙනවා මාරවිල පැත්තේ. ඒ පණිවිඩෙත් මේ තව සතියක් වගේ යනකොට ඔයගොල්ලන්ට මං අරන් එනවා. ලංකාව හැම තැනින්ම පණිවිඩ ගලාගෙන එනවා ඔයගොල්ලන්ට පෙන්නන්න කිසිම අතරමැදියෙක් නැතුව. ඉතින් ඒ පණිවිඩයත් බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙනම මා එක්කම රැඳිලා ඉන්න කියලා ගොඩක් ගෞරවයෙන් ආරාධනා කරනවා ඔයාලා හැමෝටම. එහෙනම් ඊළඟ ලස්සන වීඩියෝ එකෙන් අපි හම්බෙමු. ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම ජයෙන් ජයම වේවා. සතුට විනෝදය සපිරි තායිලන්ත බැංකොක් නුවර චාරිකාව. රනින් දිදුලන වෙහෙර විහාර වැඳගෙන සුන්දර පතායා වෙරළ තීරයේ කොරල් දූපතේ අසිරිය විඳගන්න. නවක රාත්‍රී භෝජන සංග්‍රහය එක්ක සෆාරි වර්ල්ඩ්, ඩ්‍රීම් වර්ල්ඩ්, ඓතිහාසික ධම්මකාය ඇතුළු තවත් බොහෝ තැන් දැක ගන්න. තරු පන්තියේ හෝටල්වල නවාතැන් බැංකොක් නුවර පතුනම් ප්‍රදේශයම නිසා ඇතිතරම් සාප්පු සවාරි යන්න. ඔබගේ දෙමාපියන්ව ආදරණීයන්ව පුදුම කරවන්න. දැන්ම ඔබගේ ආසනය වෙන් කරවා ගන්න. Sri Sadaham Lanka travels and tours.